සිද්ධාර්ථ ගෞතම තාපසයා රාජ්‍ය එපා කියලා, බලය එපා කියලා කිරුළ අත්හැරලා යනවා. මේ ගිය එකේ සංකේතය තමයි මේ චීවරය. සියලු දේවල් අත්හැරීමේ සංකේතය. අද භික්ෂුව විසින් ඒක ඒ අත්හැරලා දාපු සියල්ල අත්පත් කරගැනීමේ මාධ්‍යයක් බවට පත් කරගෙන තියෙනවා. මේක චීවරය ආගමේ විතරක් ප්‍රශ්නයක් නෙමෙයි, සියලුම ආගම් එහෙමයි. ඉතින් ඇත්තටම දැන් යේසුස් වහන්සේ ආරම්භ කරන්නේ රෝම පූජකයන්ට විරුද්ධව. පූජකයෝ ගෙනියන දූෂිත පාලනයට විරුද්ධව තමයි සහ වෙළෙන්දොත් එක්ක එකතු වෙලා කරපු දූෂිත පාලනය විරුද්ධව තමයි ඔහු ගිහිල්ලා පල්ලියේ කැරලි ගහලා වෙළෙන්දන්ගේ කඩලා දාලා ඔහු හැසිරෙන්නේ. දැන් රෝම අධිරාජ්‍යවාදයට මේක ප්‍රශ්නයක් බවට පත් වෙනවා. අර ස්පාටකස්ලාගේ කැරැල්ල වගේ තව එකක්. අන්තිමේ යේසුස් වහන්සේව කුරුසේ ඇන ගහනවා. ඊට පස්සේ ඒ ආගමම ගන්නවා එතනින් එහාට රෝමානු කතෝලිකකරණය කිරීම තුළින් වහල් ලුන්ගේ පීඩිතයන්ගේ විමුක්තිය උදෙසා ආරම්භ වෙච්ච ආගම අවසානයේ තවදුරටත් ඒක වඩාත් හොඳින් මර්දනය ගෙනියන ටූල් එකක් බවට පත් වෙනවා. අප්‍රිකාවට සුද්දෝ ආපු එක ගැන කියමනක් තියෙනවනේ. ඔවුන් එන විට බයිබලය ඔවුන් අතේය, ඉඩම් අප අතේය. යනකොට ඉඩම් ඔවුන් අතේය, බයිබලය අප අතේය. තව කියමනක් තියෙනවා, එක අතකින් තුවක්කුවත් එක අතකින් බයිබලයත් අරගෙන ඔවුන් ආවේ. දැන් අර ඇත්තටම පහුගිය කාලේ කතාවක් හැදුනේ. උඹ නිවන් යනවද නැත්තම් අරින්නද? හරි, මේවා ඇතුලේ කිසිසේත්ම ඒ ශාස්තෘවන්තයින්ගේ දහම කිසිසේත්ම නැහැනේ. දැන් පාප් වහන්සේ ලෝක සිතියම මැද්දෙන් ඉරක් ගහලා කියනවා සමහර ජාතීන්ට උඹලා මේ පැත්තට පලයන්, උඹලා මේ පැත්තට පලයන්. මේ කුරුස යුද්ධෙත් එක්ක. කුරුස යුද්ධ කියන්නේ අරාබීන් විසින් ඔටෝමාන්ලා විසින් වහනවා පෙරදිගට තිබිච්ච වෙළඳ මාර්ගය. මේකත් එක්ක තමයි දේශ ගවේෂණය පටන් ගන්නේ. පාප්ගේ නියෝගය ආවහම මුලින්ම කවුද මේ මුහුදු යන්නේ? මුහුදු කොල්ලකාරයෝ වෙන්නේ සහ දේශ ගවේෂකයෝ වෙන්නේ. පල්ලිය විසින් ප්‍රතික්ෂේප කරලා අපරාධකාරයෝ හැටියට ඒ උන් මොකද උන්නේ මෙව්වට නිර්භීත. උන්ට උන්නත් එකයි මලත් එකයි බයක් නැහැනේ. ඉතින් අවසානයේ පල්ලියෙන් පහ කරපු පූජකයෝ තමයි වෙන රටවල් වලට ගිහිල්ලා ඉවරලා එහෙ පල්ලි දාන්නේ. මෙහෙ ගත්තත් දන්නවනේ ඔය මොකක් හරි බෝග කරගෙන ඔතන ගෙනල්ලා ඉවරලා පොඩි ටකරම් මඩුවක් පටන් අරගෙන විශාල පන්සල් වෙච්ච එව්වා මතක් කරගන්න අපි හැමෝටම මතකයිනේ එහෙම එව්වා. ඉතින් මේක මේ බලයයි මුදලුයි විනෝදයයි මේ සැප සම්පත් ප්‍රමෝදය එක්ක සිද්ධ වෙන එක. ටිකට ගොදුරු වුණාට පස්සේ ඒක හඹා යන එක තමයි කතන්දරේ. මේක මෑත දෙයක් නෙමෙයි. අතීතේ පවා මේක මෙහෙමයි. මහා විහාරය අපි අරගෙන ගත්තොත් රජ්‍යගොල්ලෝ එක්ක වරප්‍රසාද හරි තාන්න මාන්න මේවත් එක්ක බලයක් වෙනවා නේද? දැන් සීගිරි කාශ්‍යපට එරෙහිව සංඝයා වහන්සේලා දානයකට ආරාධනා කළාම ඇවිල්ලා අර පත්තික්කුජන ආත්තරේ දම් බෙදන්න මේ පැත්තට හරවන්නේ අනිත් පැත්ත හරවනවා. එහෙම තමයි අර අපි හෙජමනිය කියලා ඉවරලා කියන්නේ මතවාදී බලාධිපත්‍ය වැඩ කරන්නේ මෙහෙම. ඉතින් අපේ පන්සල් බිහි වුණේම ඉතින් අරක්කු ව්‍යාපාරයෙන්නේ. පන්සල් බහුතරයක් හැදුනේ පන්සල බහුතරයක්.